වචන හතක්. හැබැයි ප්‍රශ්න හතක්. පුදුමයි නේද? හීබ්‍රු භාෂාවේ ප්‍රශ්න අහන වැදගත්ම වචන හත මෙන්න. මී කවුද? කවුරු හරි අඳුරගන්න ඕනේ වුණාම අහන්න. එයිෆෝ කොහෙද? තැනක් ගැන දැනගන්න අහන්න. එයික් කොහොමද? විස්තර දැනගන්න අහන්න. ලාමා ඇයි? හේතුවක් දැනගන්න අහන්න. කාමා කීයද? මිලක් හෝ ප්‍රමාණයක් අහන්න. ලෙආන් කොහෙටද? යන දිශාව අහන්න. මතායි කීයටද? කවදටද? කාලය ගැන අහන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.